ඔන්න අදත් තරංගම තවත් ලයිව් ට්‍රේඩිං වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකෙදිත් මම ඔයාලට විනාඩි 3ක් වගේ පොඩි කාලයක් ඇතුළත රුපියල් 17500ක amount එකක් ලයිව් හොයලා පෙන්නනවා. ඉතින් කැමති කට්ටියට පොකට් ඔප්ෂන් platform එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් මම මීට කලින් පොකට් ඔප්ෂන් account එකක් create කරගන්නේ කොහොමද කියලා වෙනම වීඩියෝ සෙට් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් playlist එක උඩ click කරාට පස්සේ පොකට් ඔප්ෂන් playlist එක තියෙනවා. පොකට් ඔප්ෂන් playlist එකේ මෙන්න මේ විදිහට account එකක් create කරගන්න videos දෙකක් upload කරලා තියෙනවා. ඊට අමතරව account management එක ඒ වගේම 90% winning strategy එක සම්බන්ධව මම මේ විදිහට වීඩියෝ එක playlist එකට දාලා තියෙනවා. ඉතින් කැමති කට්ටියට පුළුවන් account එකක් create කරගෙන නැත්නම් දැම්මම account එකක් create කරගෙන ඩොලර් 5කට වැඩිය deposit එකක් කරලා දැම්මම pocket option එකත් එක්ක එකතු වෙලා මුදල් හොයන්න පටන් ගන්න. ඉතින් ඔයා option trading ගැන කිසි දෙයක් දන්නේ නැත්නම් pocket option, expert option, cortex ඔය හැම platform එකකම ඔයා lost වෙලා ඉන්නවා. නැත්නම් ඔයාගේ account එක lost එකක තියෙනවා නම් ඔයාට පුළුවන් අපේ course එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වෙනකොට අපි course video course එකක් හදලා තියෙනවා. pocket option, එතකොට expert option ඔය ඕනම broker කෙනෙක් binomo එතකොට Olim trade IQ option ඔය ඕනෙම broker කෙනෙක් කරා සාර්ථකව trade කරන්න පුළුවන් විදිහට technical analysis, fundamental analysis, එතකොට basic lessons, එතකොට strategies ඔය හැම දෙයක්ම එක් කරලා advanced lessons ඔය හැම දෙයක්ම දාලා අපි ඔයාලට මේ වෙනකොට course එකක් publish කරලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ course එකත් එක්ක join වෙන එක. course එකේදී අපි මේ හැම දෙයක් ගැනම A to Z කතා කරනවා. step by step තමයි හැම දෙයක්ම කතා කරන්නේ. කැමති කට්ටියට පුළුවන් මුල ඉඳන් හැම දෙයක්ම A to Z ඉගෙන ගන්න. ඉතින් අපි කොහොමද මේ විදිහට මුදල් හොයන්නේ? එතකොට අපි මේ වෙනකන් use කරපු strategies මොනවද? මේ හැම දෙයක්ම ඔයාලට course එකට join වුණාට පස්සේ දැනගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොටම course එක buy කරපු කට්ටියට අපි strategies 4ක් ලබා දීලා තියෙනවා. strategies 4ක් ලබා දීලා තිනවා. 1 minute 2 minute time frame එකේ ඒ වගේම 5 minute 15 minute 1 hour 4 hour කියන time frame වල trade කරන්න පුළුවන් 90% winning strategies 4ක් දීලා තියෙනවා. ඉතින් එයාලා මේ වෙනකොටත් ඒක test කරලා බලනවා ඇති. ඉතින් මම ගොඩක් ලේසියෙන් ඔයාට මේ platform හරහා earn කරන්න පුළුවන්. හරියට මේක අල්ලගත්තොත් එහෙම. ඉතින් මම පොඩ්ඩක් අපේ course එක පැත්තට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන අපේ video course එකේ පළවෙනි lessons 17. ඉතින් පළවෙනි lessons 17 videos 17 තමයි ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන basic lessons ටික. ඉතින් basic lessons ටික ඉගෙන ගත්තට පස්සේ අපි ඔයාට strategies ටික ලබා දෙනවා. ඉතින් මේ time management කියන part එක ගොඩක් වැදගත්. ඉතින් option trading කරනවා නම් ඔය අනිවාර්යයෙන්ම ඇනලයිස් කරන්න ඕනි මාකට් එක මොකද්ද, එතකොට ඇනලයිස් කරන්න ඕනි ටයිම් ෆ්‍රේම් මොනවද, එතකොට ඔයා යොදා ගන්න ඕනි ටයිම් ෆ්‍රේම් මොනවද, ඔන්න ඔය දේවල් ටික අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනි. මොකද ඔයා කොච්චර ඇනලයිස් කරන්න දක්ෂ වුණත් ඔයාගේ ටයිම් ෆ්‍රේම් එක ඇඩ්ජස්ට් කරගන්න බැරි නම් ඔයා කොච්චර කරත් ලොස්ට් වෙනවා. ඉතින් ඒ නිසා ටයිම් මැනේජ්මන්ට් කියන පාර්ට් එකත් අපි මේ ඔප්ෂන් ට්‍රේඩින් කෝස් එකට ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව එතනින් එහාට අපි ස්ට්‍රැටජිස් ඔයාලට ලබා දෙනවා. ඉතින් කැමති කට්ටියට ජොයින් වෙන්න පුළුවන්. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩීටේල්ස් මම දාලා තියෙනවා. මෙසේජ් එකක් දාලා ඉන්ෆර්මේෂන් ඉල්ලගෙන ඔයාලට පුළුවන් ඔප්ෂන් ට්‍රේඩින් කෝස් එකත් එක්ක ජොයින් වෙන්න. ගොඩක් දෙනෙක් ඉල්ලපු නිසාම තමයි මේකත් මම හදලා තියෙන්නේ. ඉතින් වීඩියෝස් හදන්න සෑහෙන්න වෙලාවක් ගියා, සෑහෙන්න කාලයක් ගත කරා. ඉතින් කැමති කට්ටියට පුළුවන් මේක හරියට ඉගෙන ගන්න කැමති නම් මේ කෝස් එකත් එක්ක ජොයින් වෙන්න. ඉතින් ඔයාගේ ඊමේල් එකට අපි ඇක්සස් ලබා දෙනවා මේකට ජොයින් වුණාට පස්සේ. ඉතින් අපි ඊළඟට ලයිව් ට්‍රේඩින් සෙෂන් එකට යමු. ඒකට කලින් තවත් පුංචි මතක් කිරීමක් කරනවා. තාම channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැම්ම channel එක subscribe කරන්න. bell icon එකත් all කරලා තියාගන්න. එතකොට පුළුවන් මේ වගේ වැදගත් වීඩියෝස් ඉස්සරහටත් අපේ channel එක හරහා බලන්න. ඉතින් වැඩි කතා නැතුව දැන් අපි ලයිව් ට්‍රේඩින් සෙෂන් එකට යමු. මේ තියෙන මම 4 hour time frame එකේ දාගත්ත trade 4ක්. ඉතින් මම මෙතෙන්ට ඩොලර් 400ක් invest කරලා තමයි මේ trade 4 දාගෙන තියෙන්නේ. ඉතින් අපේ course එකේ අපි ඔයාලට 1 minute 2 minute 15 minute 5 minute 1 hour 4 hour කියන හැම time frame එකකම 90%ක winning rate එකක් තියෙන strategies ලබා දෙනවා. ඉතින් ඒ 4 hour time frame එකේ winning strategy එක use කරලා තමයි මම මෙතනදී trade එකට entry අරන් තියෙන්නේ. ඉතින් ඊට අමතරව මම මෙතනදී 1 minute time frame එකේ $15 මම මෙතනට invest කරලා තියෙනවා. buy trade එකක් තමයි මම මෙතැන්ට අරගෙන තියෙන. ඉතින් මගේ account එකේ capital එක ඩොලර් 689ක් තියෙනවා. ඉතින් මම ඒකෙන් තමයි මෙතැන්ට invest කරලා මෙතනදී මේ trade එක දාගෙන තියෙන්නේ. ඉතින් අපි බලන්න මේ trade එක profit වේද කියලා. ඉතින් මේක නා simple strategy එකක්. moving average line දෙකක් විතරයි මම මෙතනදී භාවිතා කරේ. ඉතින් මම ඊට කලින් මේ moving average line දෙක සම්බන්ධව එතකොට stochastic oscillator එක සම්බන්ධව මීට කලින් ඔයාලට videos අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ videos වල තිබ්බ විදිහට මම මෙතනට moving average line දෙක add කරගෙන තමයි මේ trade එකට entry ගත්තේ. ඉතින් අන්තිම තප්පර කීපය තමයි යන්නේ. ඉතින් අපි බලන් ඉමු මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් වේද ලොස් වේද කියලා. ඉතින් සමහරට ලොස් වෙන්නත් පුළුවන්. හැබැයි අන්තිම තප්පරේදී හරි මේක උඩට යන්න ඕනි.
හරි වාට බලාගන්න පුළුවන් අන්තිම තප්පරේදී ඔන්න ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් වුණා. ඔන්න අනිත් ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරගත්තා. ඉතින් ඊළඟට මම මෙතනදී තවත් ට්‍රේඩ් එකකට එන්ට්‍රියක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මොකද හේතුව තමයි මට දවසේ ටාගට් එක කවර් කරගන්න ඕනේ. ඔයාගේ account එකේ balance එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා ඒකට හරියන ගානක් 10% හරි 5ක් හරි 20ක් හරි කමක් නැහැ. ඔයාට සෙට් වෙන ගානක්, ඔයාට රිස්ක් එකක් අරගෙන දාන්න පුළුවන් ගානක් ට්‍රේඩ් වලට දාන්න. ඉතින් මගේ කැපිටල් එක අනුව මට මේ ගාන රිස්ක් කරන්න පුළුවන් නිසා තමයි මම මෙතනදී එන්ට්‍රියක් ගත්තේ. හරියටම මම මෙතනදී ඩොලර් 5 වුණා හරියටම දාගෙන තිනවා 9ක ප්‍රමාණයක්. ඩොලර් 5 ට්‍රේඩ් 9ක් දාගෙන තිනවා. ඉතින් මේ ඩොලර් 5 ට්‍රේඩ් 9ම ඔයාට බලා ගන්න පුළුවන් මේ වෙනකොට ප්‍රොෆිට් තත්ත්වය තමයි තියෙන්නේ. ඉතින් මේකත් මගේ account එකට ඇඩ් කරගත්තොත් මේකත් වින් වුණොත් එහෙම මගේ account එක තවත් grow up වෙනවා. ඉතින් හරියටම තවත් පැය දෙක තුනක කාලයක් තුල මගේ ඉතුරු ට්‍රේඩ් හතරත් ප්‍රොෆිට් වුණොත් එහෙම මගේ account එක ඩොලර් 17 කිට්ටු වෙන්න අප් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට අන්තිම තප්පර 11 යන්න. ඔන්න අන්තිම තප්පර 11 දී රෙඩ් කැනල් එකක් නිර්මාණය වුණා, රතු පාට කැනල් එකක්. ඉතින් හැබැයි ඔන්න ඒකත් අපිට ප්‍රොෆිට් කරගන්න පුළුවන් වුණා. ඔන්න අන්තිම තප්පරේදී ඒකත් ප්‍රොෆිට් වුණා. ඉතින් පොඩි තප්පර ගානකින් තමයි මේකත් ප්‍රොෆිට් වුණේ. ඉතින් 1 මිනිත් කියන්නේ ගොඩක් රිස්ක් ටයිම් ෆ්‍රේම් එකක් මාකට් එක අවුල්. ඒ නිසා තමයි අපිට මේ වගේ රිස්ක් එකක් ගන්න උනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී අපි දාගත්ත ට්‍රේඩ් එක AED CNY OTC කියන මාකට් එකේ දාගත්ත ට්‍රේඩ් ඔක්කොම ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් හරියටම ට්‍රේඩ් එන්ට්‍රියක් ගනිද්දි ඔයා හරියටම මූවිං ඇවරේජ් ලයින් එක බලනවා නම් ක්‍රොස් වෙන අවස්ථාව නැත්තම් පොඩ්ඩක් බෙන්ඩ් වෙන අවස්ථාව බලලා ඔයාට ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඉතින් ඒ ඔක්කොම වගේ ඔයාට ප්‍රොෆිට් කරගන්නත් පුළුවන්. ඉතින් හරියටම මෙතන ට්‍රේඩ් 12ක ප්‍රොෆිට් එකක් අපිට තියෙනවා. ඉතින් අපි ඊළඟට කැල්කියුලේෂන් එකට ගිහිල්ලා බලමු කොච්චර ප්‍රොෆිට් එකක් මම මෙතනදී අරගෙන තියෙනවද කියලා. ඉතින් ඊට අමතරව ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තවත් ට්‍රේඩ් 3ක් රන් වෙන. ඒ ට්‍රේඩ් 3ක් දැනට ප්‍රොෆිට් තත්ත්වය තමයි තියෙන්නේ. හරි ඒ ට්‍රේඩ් 3ත් මෙතන ප්‍රොෆිට් තත්ත්වය තමයි තියෙන්නේ. එක ට්‍රේඩ් එකක් විතරයි ලොස් එකක තියෙන්නේ. ඉතින් ඒක ලොස් වුණත් අවුලක් නැහැ. මොකද මට එතනින් ප්‍රොෆිට් එකක් හම්බ වෙන නිසා. මගේ account එකේ balance එක හරියටම ඩොලර් 704ක් තිබ්බා මම ට්‍රේඩ් එක දාන්න කලින්. ඩොලර් 704ක් තිබ්බා ට්‍රේඩ් එක දාන්න කලින්. ට්‍රේඩ් එක දැම්මට පස්සේ මගේ account එකේ balance එක ඩොලර් 759ක් විදිහට තමයි තිබ්බේ. එතකොට මගේ total profit එක මේ වෙනකොට ඩොලර් 55ක් වෙනවා. ඉතින් ඩොලර් 55 හරියටම අපි ගුණ කරන්න ඕනේ රුපියල් 320න්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 17600ක amount එකක් මම මේ වෙනකොට හොයලා ඉවරයි. ඉතින් හරියටම පොඩි time frame එකක පොඩි trade කීපයක් තමයි දැම්මේ. ඉතින් රුපියල් 17600ක් මම මේ වෙනකොට හොයලා ඉවරයි. ඉතින් ඔයා සාමාන්‍යයෙන් දවසකට රුපියල් 5000ක් හෙව්වත් ඔයාට දවස් 20ක් ඔයා හරියට ට්‍රේඩ් කරගත්තොත් එහෙම ඔයාට ලක්ෂයක ඉන්කම් එකකට යන්න පුළුවන්. හරියට දවසකට ඩොලර් 5000ක් රුපියල් 5000ක් කිව්වනම් ඔයාට දවස් 20ක් යනකොට ඩොලර් ලක්ෂයකට රුපියල් ලක්ෂයකට යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ account එකේ balance එක රුපියල් 5000ක් කියන්නේ ඩොලර් 15ක් වගේනේ. ඩොලර් 15ක් වගේ තමයි රුපියල් 5000ක් කියන්නේ. ඒ රුපියල් 5000ක් කියන්නේ ඩොලර් 15ක් වගේ amount එකක්. ඉතින් ඩොලර් 15ක් මෙව කරනවා. ඩොලර් 15ක් දවසකට රිස්ක් කරනවා නම් අඩුම ඔයාගේ කැපිටල් එක ඩොලර් 100ක්වත් තියෙන්න ඕනේ. ඉතින් ඩොලර් 100ක්වත් ඔයාගේ කැපිටල් එකේ තියෙනවා නම් ඔයාට අනිවාර්යෙන්ම පුළුවන් හරිද දවසකට 105 ට්‍රේඩ් 3ක් දාලා 105 ට්‍රේඩ් 3ක් ඒ කියන්නේ හරියටම ඩොලර් 5ක් හරි ඩොලර් 5 ට්‍රේඩ් 3ක් දාලා ඔයාට මේක වින් කරගත්තොත් එහෙම හරි ඩොලර් 5 ට්‍රේඩ් 3ක් දාලා ඔයා හරියට මේක මෙව කරගත්තොත් එහෙම 0.3 වුණා හරියටම 15 එතකොට ඩොලර් 13.8ක් ඩොලර් 13.8ක් කියන්නේ රුපියල් 320 ගාන බැලුවොත් එහෙම රුපියල් 4416ක් ඒ කියන්නේ රුපියල් 4500ක වගේ amount එකක් ඔයාට ඩේලි ප්‍රොෆිට් කරගන්න පුළුවන් හරියට ඔයාගේ account එකේ කැපිටල් එක තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් ඩිපොසිට් එක කරන් බෝනස් එක කරන් ඩිපොසිට් කරගෙන ට්‍රේඩ් කරන්න කියලා මතක් කරනවා. ඉතින් කැමති කට්ටියට පුළුවන් ඔප්ෂන් ට්‍රේඩින් මුල ඉඳන් ඉගෙන ගන්න අපේ කෝස් එක තියෙනවා. අපේ කෝස් එකේ YouTube වීඩියෝස් විදිහට තමයි යන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා පෙන්නපු විදිහට අපි ඔයාට ඔයාගේ ඊමේල් එකට ඇක්සස් ලබා දෙනවා YouTube වීඩියෝස් වලට. ඔයාට කැමති නම් පුළුවන් ඒක බයි කරගන්න. ඉතින් ස්ට්‍රැටජිස් 4ක් දෙනවා. දැනට ස්ට්‍රැටජිස් 4ක් තියෙනවා. ඉස්සරහට තව වැඩි වෙනවා. ඊට අමතරව බේසික් ලෙසන්ස් ටික ඒ වගේම ඇඩ්වාන්ස් ලෙසන්ස් ටික ඊට පස්සේ හම්බ වෙනවා. ඉතින් බේසික් ලෙසන්ස් ටික එතකොට මේ ස්ට්‍රැටජිස් ඒ වගේම ඇඩ්වාන්ස් ලෙසන්ස් ටික ඔක්කොම දෙන්නේ ඔප්ෂන් ට්‍රේඩින් වලට හරියන විදිහට නැතෝ ක්‍රිප්ටෝවත් නැත්නම් ෆොරෙක්ස් වත් බයිනරි වත් විදිහට නෙවෙයි අපිට අවශ්‍ය කරන්නේ ඔප්ෂන් ට්‍රේඩින් වලින් ගේමක් ගහන්න. ඒ නිසා ඔප්ෂන් ට්‍රේඩින් වලට හරියන විදිහට තමයි මේ කෝස් එක නිර්මාණය කරලා තියෙන්නේ. එක්ස්පර්ට් ඔප්ෂන්, පොකට් ඔප්ෂන්, කෝටෙක්ස්, IQ ඔප්ෂන්, එතකොට ඔලිම්ප්‍රේඩ්, බිනෝමෝ ඔය ඕනේ ප්ලැට්ෆෝම් එක ඕනේ බ්‍රෝකර් කෙනෙක් කරහා මේ ස්ට්‍රැටජිස් එක මේ කියලා දෙන විදිහට ඕනේ බ්‍රෝකර් කෙනෙක් කරා ට්‍රේඩ් කළා
ප්‍රොෆිට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් හරියට ඉගෙන ගන්න ඕනේ. හරියට ඉගෙන ගත්තොත් තමයි ඔයාට මේක කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් කැමති කට්ටියට පුළුවන් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ ඩීටේල්ස් තියෙනවා. ඔයාට පුළුවන් මැසේජ් එකක් දාලා ඩීටේල්ස් ඉල්ලගන්න කැමති නම් ජොයින් වෙන්න. ඉතින් මේ වෙනකොටත් පිරිසක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. හරි. ඉතින් එයාලට අපි මේ වෙනකොට ස්ට්‍රැටජිස් ටික ලබා දීලා තියෙනවා. ඉතින් තව දවසක් දෙකක් යනකොට මම එයාලගේ ප්‍රූෆ් පවා දාන්නම් කොහොමද ස්ට්‍රැටජිස් හොඳයිද ස්ට්‍රැටජිස් වලින් ප්‍රොෆිට් කරනවද මේ හැම දෙයක්ම මම ඊළඟ වීඩියෝ එකෙන් වගේ අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න ඒ වගේම අනිවාර්යයෙන්ම channel එකට subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් අදට සමුගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.